අයිබෝන් කියලා පිළිගන්නවා Hiruuu Tech YouTube channel එකෙන් ගෙන තවත් අලුත් එක වීඩියෝ එකකට. ඉතින් අද අපි කතා කරන්න බලාපොරොත්තු වෙලා ඉන්නේ Facebook සම්බන්ධ වීඩියෝ එකක්. මේ වීඩියෝ එකේදී අපි ඔයගොල්ලන්ට කියනවා ඔයගොල්ලන්ගේ account එක පාවිච්චි කරලා කරපු දේවල් දිනත් එක්කම බලා ගන්න පුළුවන් විදිහක් ගැන. ඉතින් මේ දේ ගොඩක් කට්ටිය නොදන්නවා වෙන්න පුළුවන්. අපි දැන් බලමු කොහොමද ඒක කරන්නේ කියලා. මෙතනදී ගොඩක් විස්තර අපිට බලා ගන්න පුළුවන්. මම කියන්නම් කොහොමද කියලා. මුලින්ම ඔයාගේ Facebook account එකට යන්න. ඊට පස්සේ මේ profile picture එක click කරලා පල්ලෙහාට ගිහිල්ලා මෙතනදී මම මුලින්ම කියලා දෙන්නම්. ඒ කියන්නේ ඔයගොල්ලන්ගේ friends ලා ඉන්නවනේ list එකේ. ඒ list එකේ ඉන්න friends ලා කවද්ද add උනේ සහ දැන් මේ අවුරුදු කීයක් ඉඳලාද ඔයගොල්ලන්ගේ friendship එක තියෙන්නේ කියලා බලා ගන්න. ඒ කියන්නේ ඔයගොල්ලන්ගේ friendship එකේ දින කවදා ඉඳන්ද ඒ කියන්නේ ඔයගොල්ලන්ගේ friendship එකට දැන් අවුරුදු කීයක්ද කවද්ද පටන් ගන්න කියලා බලා ගන්න හොඳ විදිහක් තමයි මේ විදිහ. එකට පළවෙනි මෙතඩ් එක විදිහට අපි පාවිච්චි කරන්න පුළුවන් මේ memories කියන එක. මේ memories කියන එක ඇතුළතදී ඔයගොල්ලන්ට දැන් මෙතනදී නම් පෙන්වන්නේ නැහැ. හැබැයි ඒකෙදී ඔයගොල්ලන්ට පෙන්නනවා ඔයගොල්ලන්ගේ දැන් මේ දවසේ මීට අවුරුද්දකට කලින් හරි දෙකකට හරි කලින් මේ දවසේ වෙච්ච සිදුවීම් තියෙනවා නම් මේ memories වල පෙන්නනවා. friend කෙනෙක් add වෙලා තිබ්බනම් ඒ add උන එකත් පෙන්නනවා. එතකොට මෙයා මේ අද වගේ දවසක දැන් අවුරුදු ගානකට කලින් මෙහෙම add වුණා කියන දේ බලා ගන්න පුළුවන්. එතනින් කවදා ඉඳන්ද එයා friend කෙනෙක් වෙලා තියෙන්නේ කියලා. ඊට අමතරව ලේසිම වැඩේ තමයි අපිට පුළුවන් පල්ලෙහාට ගිහින් මේ settings වලට යන්න. settings වලට ගියාට පස්සේ එහෙම පල්ලෙහාට ආපුවාම ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා මේ your activity කියන එක යටතේ තියෙනවා මේ activity log කියලා එකක්. ඉතින් ඒකට අපි ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් පල්ලෙහාට යනකොට connection කියලා එකක් තියෙනවා. එතකොට මෙතනදී තියෙන්නේ අපේ profile එකත් එක්ක අපි හදාගත්තු connection තා අපිට හැදුණු connection මොනවද කවද්ද දිනත් එක්කම අපිට බලා ගන්න පුළුවන් මේකෙන්. මෙතනදී පෙන්නනවා අපි friends ලා add වුණ දවස් remove ඒ කියන්නේ අයින් කරපු friends ලා අපිට ආපු friend request ඊට පස්සේ අපි connect අපි follow කරන කට්ටිය follow කරන pages මොනවද අපේ followers ලා කවුද කවද්ද ඒගොල්ලෝ අපිව follow කරන්න පටන් ගත්තේ එතකොට අපේ කැමති දේවල් pages එතකොට අපි යවපු request අපි block කරපු කට්ටිය කවද්ද ඒගොල්ලෝ block කරේ එතකොට අපිට ආපු invitations මොනවද අපි ආපු invitations මොනවද කියලා මේ හැම දෙයක්ම අපිට දිනත් එක්ක බලා ගන්න පුළුවන්. මම උදාහරණ කීපයක් ඔයාලට පෙන්නන්නම් මේක ඇතුළට ගිහිල්ලා. මෙතනදී යන්නේ view connection කියන එකට. එතකොට මේ connection සේරම පල්ලෙහාට යනකොට ඔයගොල්ලන්ගේ දිනත් එක්කම බලා ගන්න පුළුවන්. ඊට අමතරව මෙතන filter කියන එකෙන් අපිට මේ categories වලට ගිහිල්ලා friends added කියන එකෙන් යන්න පුළුවන්. එතකොට අපි add කරගත්ත friends ලා කවද්ද add උනේ සහ ඒගොල්ලොන්ගේ නම් ඔක්කොම විස්තර වැටෙනවා එතනින්. ඊට පස්සේ අපිට බලන්න පුළුවන් මේ filters වලින් friend request ආපු දවස අපිට කවද්ද friend request එක ආවේ කියන දේ දැනට ඇවිල්ලා තියෙනවද බලන්න පුළුවන්. ඊට අමතරව අපිට බලන්න පුළුවන් අපි page එකට like කරේ කවද්ද සහ like කරලා තියෙන pages මොනවද කියන දේ ඒකත් බලා ගන්න පුළුවන්. ඒ වගේම මෙතනින් අපිට බලා ගන්න පුළුවන් අපි යවපු friend request මොනවද කාටද යවලා තියෙන සහ යවපු දිනත් එක්කම. එතකොට block එකෙන් ගිහිලා බලන්න පුළුවන් අපි කවුද block කරලා තියෙන්නේ කවද්ද block කරලා තියෙන දේවල්. ඒ වගේ මෙතන තියෙන හැම දෙයකම දිනයත් එක්කම ඔයගලන්ට බලා ගන්න පුළුවන් කවද්ද මේක කරේ කියලා. ඉතින් මේ තියෙන ෆීචර් එක ඔයගලන්ට හදිස්සියක් වුණොත් එහෙමත් නැත්නම් වෙන කාගේ හරි ෆෝන් එක ඔයාලට බලන්න උනොත් මෙයා මේ දවසේ කවද්ද කරේ එහෙම නැත්නම් මේක කවද්ද උනේ කියලා රික්වෙස්ට් එක ආවේ කවද්ද ඒක බ්ලොක් කරලා තියෙන කවද්ද ඒ වගේ ඕන දෙයක් මෙතනින් බලා ගන්න පුළුවන් දිනත් එක්කම සාක්ෂිත් එක්කම. ඉතින් මේ ෆීචර් එක ඔයගලන්ට වැදගත් වෙයි කියලා මම හිතනවා. ඉතින් මේ වීඩියෝ එකෙන් ඔයගලන්ට අලුත් දෙයක් ඉගෙන ගන්න ලැබුණා නම් අනිවාර්යෙන් අපේ channel එක subscribe කරගෙන යන්න. අපි දිගට මේ වගේ Facebook එක ඇතුලේ තියෙන ගොඩාක් දේවල් ගැන නොදන්න විස්තර ඔයගොල්ලොත් එක්ක කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් අදට ගිහින් එන්න හැමෝටම සුබ දවසක්.